මම නැගලා ඉන්නේ මේ ෆයිනස් ගහක් උඩ. මේක මාරම ලස්සනයි මේ දියමලන් එහෙ මල්ලලා අම්මට සිහි පේනවද දන්නේ නැහැ. පට්ටම ලස්සනයි ඒ ගහ. මේ ගහ උඩ මේ දිලජ් අතු වර්ගයක් තිබ්බා. මම ඒ ටික දැම්ම පල්ලෙහාට දර හොයන්න ආවා. ඉතින් මරු බලන්න මේ වගේ view එකක් දැකලා තියෙනවද කියලා ෆයිනස් ගහක් උඩ ඉඳන්.